button up your shirt. button up කියන්නේ ඔයාගේ ෂර්ට් එකේ බොත්තම් දාගන්න කියන එක. ඔයාගේ ෂර්ට් එකේ බොත්තම් දාගන්න. button up your shirt. You amazed me. amazed කියන්නේ පුදුම කළා කියන එක. You amazed me. ඔයා මාව ගොඩක් පුදුම කළා. The food was delicious. delicious කියන්නේ ඉතාම රසවත් ප්‍රණීතයි කියන එක. ආහාර ගොඩක් රසවත් වුණා. I can cheat her. ඔයාට පුළුවන් ද කාව හරි රවට්ටන්න. cheat කියන්නේ රවට්ටනවට. I can cheat her. මට බෑ ඇයව රවටන්නට. I was busy with some work. මම වැඩ ටිකක් එක්ක ටිකක් කාර්යබහුල වෙලා හිටියේ. I was busy with some work.